අදත් ඔයගොල්ලෝ එකතුවෙන් THENU Academy YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක ඔයගොල්ලන්ට මගේ channel එකේ tech videos, photo editing, video editing සම්බන්ධ videos බලා ගන්න පුළුවන්. අද තියෙන්නේ අපේ photo editing tutorial එකේ තුන්වෙනි වීඩියෝ එක neon font එකක් හදන හැටි. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ neon font එක හදන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා notification bar එකේ ඉන්න bell icon එක click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම Instagram, Facebook, THENU Academy follow කරන්න. දැන් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ neon font එක හදන්නේ කියලා. දැන් ඕගොල්ලෝ මුලින්ම මෙන්න මේ Pixel Lab කියන app එක open කරගන්න ඕනේ. එතකොට ඕගොල්ලෝ මේ වගේ interface එකකට එනවා. දැන් ඕගොල්ලන්ට මම මේක හොඳට පේන්න ඕනේ ඉඳ screen එක මෙහෙම හරවනවා. දැන් ඕගොල්ලෝ මුලින්ම මේකේ මෙන්න මෙතන මේ අයිනිම තියෙන A අකුර වගේ එක එකපාරක් touch කරනවා. ඊට පස්සේ මෙතන මේ edit කියලා දැනක් තියෙනවා. ඒක එකපාරක් touch කරන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මෙතෙන්ට ඕගොල්ලෝගේ මේකට ඇඩ් කරන නම ඇඩ් කරන්න ඕනේ මේකෙන්. දැන් මගේ නම ඇඩ් කරනවා මම මේකට. ඊට පස්සේ මෙතන මේ done දෙන්න. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ට මෙන්න මේ TT වගේ තියෙන එක එබුවාම ඒක capital simple විදියට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතන මේ okay දෙන්න. දැන් මේ ඕගොල්ලන්ට පේන ඇති අපි හදපු මේ එක. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට යන්න ඕගොල්ලෝ. මෙතනින් මේ size කියලා තැනක් ඇති. ඒක එකපාරක් touch කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන size එක වැඩි කරගන්න ඕනේ. ඔන්න මෙහෙම මේකේ size එක වැඩි කරගන්න. ඊට පස්සේ මේ හරිය දෙන්න. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් යටට ගිහිල්ලා මෙතන මේ front කියලා තැනක් ඇති. A අකුරයි B අකුරයි තියෙනවා. ඒක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතෙන්ට කැමති ෆොන්ට් එකක් දෙන්න. දැන් මම මේකෙන් ලස්සන ෆොන්ට් එකක් ඇඩ් කරනවා මේ අපේ නියොන් ෆොන්ට් එකට. දැන් මම මේක ඇඩ් කරනවා. ඊට පස්සේ මෙතන ඕකේ දෙන්න ඕගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් ආයි මෙන්න මේ size කියලා තියෙන තැනට ගිහිල්ලා මේ size එක වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන okay දෙන්න. හරිය දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මෙන්න මේ color කියලා තියෙන තැනට යන්න ඕනේ. දැන් මම ඒක touch කරනවා. ඊට පස්සේ මෙතනින් මේ අපේ neon font එකට කළු පාට මෙහෙම ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ හරිය දෙන්න. ඔයගොල්ලන්ට පේන ඇති මේක කළු පාට වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් යටටම ගිහිල්ලා මෙතන මේ තියෙන stroke කියලා තැනක් ඇති. ඒක එකපාරක් touch කරලා මේ එක enable කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් යටට ගිහිල්ලා මෙතනින් මේකේට සුදු පාට ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ line එක 15 වගේ වෙනකන් දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ හරිය දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේක එකපාරක් touch කරන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් මේ shape කියලා තැනක් ඇති. ඒක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන මේ ත්‍රිකෝණය වගේ එක touch කරලා මෙතන රවුම දෙන්න ඕනේ. ඔයාලට පේන ඇති. ඊට පස්සේ මෙහිම යටට ගියාම මෙන්න මේ මුලින්ම තියෙන full color කියලා තියෙන තැනක් එතනින් මේකට කළු පාට ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ හරිය දෙන්න. ඊට පස්සේ මේ රවුම
තිතක් වගේ කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ මැද තියෙන ටූල් බාර් එකේ මැද තියෙන තැන ටච් කරලා මෙතනින් මෙන්න මේක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඕගොල්ලොන්ට මේ තිත මෙන්න මේකේ අකුරක් උඩට ගේන්න ඕනේ. දැන් මම මේක මෙතනින් මෙන්න මේක ඔබලා මෙහෙම මේ තිත මේ අකුරක් උඩට ගේනවා. නැත්තම් ඕගොල්ලන්ට මේ නියොන් ෆ්‍රොන්ට් එකේ කලර් එක හරියට ගන්න බෑ. ඊට පස්සේ මෙතන හරිය දෙන්න. ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මෙතන මේ පොත් දෙකක් වගේ මේ උඩම තියෙන අයිකන් එක ක්ලික් කරලා එතනින් මේ හරියකුයි කතිරකුයි තියලා තියෙන තැන එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙතන මේ ඕගොල්ලන්ට පේන ඇති අපි ටයිප් කරපු නමයි මෙතන මේ රවුමයි තියෙනවා. මේ දෙක ටික් දෙකක් දාගන්න ඕනේ මේ කොටු දෙකට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ හරි දෙකක් වගේ මෙතන මේ ඊතල දෙකක් වගේ තියෙන තුන්වෙනියට තියෙන එක එකපාරක් ටච් කරලා මෙතනින් ඕකේ දෙන්න. ඕකේ දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති මේ අර රවුමයි මේ නමයි එකක් වගේ වුණා. ඊට පස්සේ ආයෙ මෙතන පොත් දෙක ටච් කරලා ඔයගොල්ලෝ බැක් වෙන්න මෙතනින්. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයෙ මේ ඒ අකුර වගේ තියෙන එක ටච් කරලා එතන මේ මැද තියෙන එක එකපාරක් ටච් කරලා මෙන්න මෙතනින් මේ ස්ට්‍රෝක් ඉරේසර් කලර් කියලා තියෙන තැනක් ඒක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මේක ඉනේබල් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මෙන්න මේ පැන්සලක් වගේ තියෙන අයිකන් එක ක්ලික් කරලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ තිතක් වගේ එන එක මේ කළු පාට එක උඩ තියලා හරිය දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ කළු පාට අයින් වුණා. ඊට පස්සේ මෙතන මේ හරිය දෙන්න. ඊට පස්සේ ආයෙ මේ ඉරේසර් කලර් කියන එක ටච් කරලා මේක මේ යට තියෙන මේක 70ට දාගන්න ඕනේ. 70ට දාගත්ත පස්සේ මේකේ කළු පාට අයින්ම වෙලා යනවා. ඊට පස්සේ ආයෙ හරිය දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ යටටම යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ රවුමක් තියෙනවා ෂැඩෝ කියලා. ඒක එකපාරක් ටච් කරලා මේක ඉනේබල් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ නියොන් ෆොන්ට් එකට ලස්සන කලර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතනින් මේ කොළ පාට වගේ දානවා. ඊට පස්සේ මේ හරිය දෙන්න. ඊට පස්සේ මෙතන මේ ෂැඩෝ කියලා තියෙන තැන ආයි ක්ලික් කරලා පළවෙනියට තියෙන එක 21ට වගේ දාගන්න ඕනේ මේ විදියට. ඊට පස්සේ ආයි හරිය දෙන්න ඕගොල්ලෝ. දැන් අපේ නියොන් ෆොන්ට් එකේ අන්තිම හරිය අපි අවසාන වැඩ ටික කරන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ යටම තියෙන පොත් දෙක වගේ අයිකන් එක ටච් කරලා දැන් මේ ට්‍රාන්ස්පේරන්ට් දෙන්න. ඒ කියන්නේ PNG කලර් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක ටච් කරලා මෙතනින් මේ save image කියලා තියෙන තැන දීලා මේක සේව් කරගන්න ඕනේ මේක දීලා. කරගත්තා. ඊට පස්සේ ආයෙ මෙන්න මෙතන මේ කවුන්ට් 3ක් වගේ තියෙන එක ක්ලික් කරලා ආයෙ මෙන්න මේක ටච් කරගන්න. එතකොට ඔයගොල්ලෝ ආයෙ මේක නිව් පේජ් එකකට එනවා. ඊට පස්සේ මෙතන මේ delete කියලා තැන ක්ලික් කරලා මෙන්න මේ මැදින් තියෙන වචනේ delete කරගන්නවා. ඊට පස්සේ මෙතන මේ තිත් 3ක් වගේ තැනක් පේන ඇති. ඒක එකපාරක් ටච් කරලා දැන් image size දෙන්න. ඊට පස්සේ මේ ත්‍රිකෝණය ඔබන්න ඕනේ ඔයගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක එකපාරක් ටච් කරලා ඉතින් මේ YouTube thumbnail කියලා තැන දීලා ඕකේ දෙන්න. එතකොට ඔයගොල්ලෝ මේ වගේ size එකකට එනවා. දැන් ඔයගොල්ලෝ ආයෙ මෙන්න මේ මැද තියෙන icon එක ටච් කරලා මෙතනින් මේ import කියලා තියෙන තැන එකපාරක් ටච් කරනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට කැමති image එකක් මේකට දාගන්න ඕනේ. මෙන්න මේ image එක දාගන්න ඕනේ. මම image දෙකක් දාලා ඇති description එකේ link එකක් ඒකෙන් download කරගන්න. මේ දෙකෙන් කැමති එකක් දාගන්න. මම මේ image එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ කැමති කොටස මේකෙන් ගානට හදා ගන්න ඕනේ ඔයගොල්ලන්ට කැමති කොටස. ඊට පස්සේ මෙන්න මෙතනින් මේ හරිය දෙන්න.
පස්සේ ඔයගොල්ලෝ මේක ගානට මේකට හදා ගන්න ඕනේ මේ විදියට. මේ විදියට හදා ගන්න ඕනේ ඔයගොල්ලෝ මේ ඉමේජ් එක මේ විදියට තියා ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙ ඔයගොල්ලෝ මෙන්න මේක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ පොත් දෙක වගේ අයිකන් එක ටච් කරලා මෙතනින් මේ ලොක් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ආයෙ ඒක ටච් කරාම මේක බැක් වෙනවා. ඊට පස්සේ ආයෙ මේ මැද එකේ ඉම්පෝට් කියන තැන ටච් කරලා එතනින් මේ අපි හදාගත්ත නියොන් ෆොන්ට් එක මේකට ඇඩ් කරගන්න ඕනේ. මේකේ හරිය දෙන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති අපි හදාගත්ත නියොන් ෆොන්ට් එක මේක. ඊටසේ ආයෙ ඔයගොල්ලෝ මෙන්න මෙතනින් මේක ගානට තියලා ගානට ඇදලා මේක හදාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ පොත් දෙක වගේ අයිකන් එක ටච් කරලා මෙතනින් මේ හරියයි වැරදි ලකුණයි වගේ තියෙන එක ටච් කරලා මෙතෙන්ට ටික් දෙකක් දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ තුන්වෙනියට තියෙන ඊතල දෙක වගේ එක ටච් කරලා ඕකේ දෙන්න. ඊට පස්සේ මේකෙන් මේ පොත් දෙක වගේ එක ටච් කරලා බැක් වෙන්න. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති අපි හදාගත්ත නියොන් ෆොන්ට් එක. මේක ඕගොල්ලන්ට ෆෝන් එකට සේව් කරගන්න මෙන්න මේක එකපාරක් ටච් කරලා මෙතනින් මේ සේව් ඉමේජ් කියන එක ටච් කරලා එතනින් මේක මේ විදියට අල්ට්‍රා කියන තැනට දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ සේව් ඉමේජ් කියන තැන දුන්නාට පස්සේ මේක සේව් වෙනවා මේ ඉමේජ් එක ඔයගොල්ලන්ගේ ගැලරියට. මම හිතනවා මගේ මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අපේ Facebook page එකට ඔයගොල්ලොත් මේ වගේ ලස්සන ඉමේජ් එකක් නියොන් ෆොන්ට් එකක් හදලා රූපයක් ඒකට දාන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට ජය වේවා.